රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකක යන මිඩ් බජට් ගේමින් PC. Computers, Sri Lanka's #1 computer solutions. Right, ඉතින් හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕන තවත් ඉන්ටරෙස්ටිං PC build එකක තමයි අද අපි MD computers ඉඳන් සෙට් වෙන්නේ. ඉතින් ශ්‍රී ලංකාවේ විශාලතම laptop හා desktop පරිගණක එකතුවත් එක තමයි අදත් අපි සෙට් වෙලා ඉන්නේ. ඉතින් අද අරන් එන්නේ ඔන්න used item වලින් build කරන medium budget gaming PC එකක් එක. ඉතින් මෙතනදී අපි graphic card එක almost brand new graphic card එකක් තමයි මෙතනදී use කරන්න යන්නේ. මේ build එකේ items වලට විස්තර මම පස්සේ මේක යන ගමන් මේක පැහැදිලි කරන්නම්. ඉතින් මෙතනදී අපි mainly target කරන්නේ මේ build එක නම් gaming වලට සහ මේකෙන් ඉතාමත් හොඳින් editing වැඩ කටයුතු කරගන්න පුළුවන් සාමාන්‍ය Premiere Pro අපි ගත්තොත් එම After Effects වගේ softwares smoothly use කරන්නත් පුළුවන්. ඉතින් අදත් ඔන්න අපි MD එකත් එක්ක එකතු වෙලා ඔයාලට තවත් හොඳ build එකක් තමයි මේ අරගෙන ආවේ. ඉතින් මේකේ processor එක විදියට අපි use කරන්නේ 9 gen processor එකක්. ඉතින් ඔන්න i5 9 gen processor එක තමයි මෙතනදී අපි මේ build එකත් එක්ක use කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා course 6ක් වගේම thread 6ක් include වෙන සාමාන්‍යයෙන් අද කාලේ වුණත් හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් Intel ලගේ 9 gen series එකේ processor එකක් තමයි මේ build එකට අපි install කරලා තියෙන්නේ. ඉතින් මේකට සාමාන්‍යයෙන් ටිකක් අනිත් ඒවාට සහ සාපේක්ෂව ස්ටොක් කූල් එක වගේ අපිට ඔප්ෂන් එකක් වගේ නම් යන්න බෑ. ලෝ බජට් ඔප්ෂන් එකක් එක නම් යන්න බෑ. මේකට ටිකක් හොඳ කූලින් ඔප්ෂන් එකක් ඕනේ. ඉතින් එහෙමයි කියලා ලික්විඩ් කූල් එකක් ගන්න බොරු නාස්තියක් කරන්න ඕනේ නැහැ. මේ වගේ quality එයා කූල් එකක් මේකට තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ නිසා අපි Cool Moon brand එකේ Frost X400 මෙන්න මේ එයා CPU කූල් එක මේ build එකට use කරනවා. අපේ කූලින් ඔප්ෂන් එක විදියට. ඉතින් අර මම කලිනුත් කිව්වා වගේ සාමාන්‍යයෙන් කෝස් 6ක් තියෙන හින්දා ගේමින් විතරක් නෙවෙයි අර මම කලින් කිව්ව ඔය එඩිටින් වගේ දේවල් ඔයාගේ වැඩ කටයුතු වලට හොඳටම මේක ප්‍රමාණවත්. මොකද කෝස් 6ක් කියන්නේ අදටත් සාමාන්‍යයෙන් ටිකක් වැඩක් ගන්න පුළුවන් රික්වයර්මන්ට් එකක්. ඉතින් මේක motherboard එක විදිහට අපි හිතුවා basic motherboard එකට නොයා ටිකක් හොඳ option එකකට යන්න. සාමාන්‍යයෙන් මේ වගේ build එකක් කරනවා නම් ඉතින් M.2 option ටිකක් use කරන්න පුළුවන් වෙන්න ඕනේ. ටිකක් RAM slot 4ක්වත් තියෙන්න ඕනේ. ටිකක් වේදම් කරලා හදන build එකක් නේ. ඉතින් ඒ නිසා අපි Z390 motherboard එකට තමයි මෙතනදී යොමු වුණේ. සාමාන්‍යයෙන් 310 වගේ motherboard එකක් මේකට use කරලා ටිකක් තේරුම් නැහැ. මොකද low budget උනාට සාමාන්‍ය ඒකේ තියෙන facilities ටිකක් අඩුයි. ඒ නිසා Z390 motherboard එක තමයි මේ build එක අපි යන්නේ. ඉතින් මේකෙදි RAM slot 4ක් වගේම SATA ports අපිට බලා ගන්න පුළුවන් 4ක්. ඒ වගේම තව M.2 slot එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ඔයාලට assemble එකේදී තවත් හොඳට බලා ගන්න පුළුවන් වේවි zoom කරලා. ඉතින් මේ motherboard එකත් එක්ක තමයි අපි මේ build එක create කරන්න හිතුවේ. ඉතින් ඊළඟට අපි තවත් බැලුවොත් එහෙම මේකේ
SATA ports 6ක් include වෙනවා මට සමාවෙන්න බොයිස්. මෙතන මේක වෙනම කැප් එකක් විතර තියෙන්නේ. මෙතන SATA ports 4ක් වගේම මෙතන SATA ports 2ක් වෙනම include වෙනවා අර cable management වල පහසුවට. ඉතින් ඔක්කොම mainly SATA ports 6ක් මේ motherboard එකේදී බලා ගන්න පුළුවන්. ඊළඟට graphic card එක ගැන තමයි වැඩිපුරම කතා කරන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි හැමදාම use කරන ටිකක් low budget use graphic card එක ගන්න. මෙතනදී අපි brand new graphic card එකක් තමයි use කරන්නේ. මේක GTX 1660 normal card එක. ඉතින් ඔයාලා දන්නවා 1660 වල normal card සාමාන්‍යයෙන් අපිට හොයාගන්න නැහැ. super එකයි TI එකයි තමයි use පවා එන්නේ. ඉතින් MD එකට ඔන්න ඔයාලට brand new bulk card set එකක් ලැබිලා තියෙනවා. එතනදී bulk කියලා අදහස් කරන්නේ අර main cover එක නැහැ. අනිත් විදිහට option VG එක brand new ඒ option ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලට මේ VG එකට විතරක් 1 year warranty ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහේ bulk card set එකක් ඔයාලට Asus TUF model එකෙන් හම්බෙලා තියෙනවා. ඉතින් stock එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් බොහොම සීමිත card ප්‍රමාණයක් විතරයි එන්නේ. මොකද මේවා දැන් ඉතින් අර out of dated වෙලා තියෙන හින්දා මොකද මේ cards use වෙන්නේ නැති තරම්. ඉතින් සාමාන්‍යයෙන් මේ build එකට අපි මේ card එක දාලා තමයි අපේ build එක අපි හදන්නේ. ඉතින් මේ card එකට විතරක් 1 year warranty ඔයාලට ලැබෙනවා. ඉතින් මේක bulk card එකක්. මේක නැතුව අර ගොඩක් කට්ටිය හිතන වගේ mining කරපු හෝ ඒ වගේ දෙයක් නෙමෙයි. ඉතින් මේකට shop එකෙන් වගකීමක් ඔයාලට ලැබෙනවා 1 year warranty එකක්. ඉතින් මොන්න මේ card එකත් එක්ක තමයි ඔයාලට මේ build එක කරගන්න පුළුවන්. ඉතින් මේක Asus GeForce GTX කියන්නේ TUF card එකක් 1660 6GB card එකක්. ඊළඟට මේකේ power supply එක විදියට 600 watt power supply එකක් තමයි අපි use කරන්නේ සාමාන්‍යයෙන් ටිකක් upgrade කරගන්නත් එක්ක ඔයාට මේ build එක ඒක ගොඩක් වැදගත් වේවි. ඒ නිසා 600 watt power supply එකක් අපි PowerX brand එකකින් මේ build එකට use කරනවා. ඉතින් මේකේ storage option වලට આવොත් එහෙම අපි NVMe එකක් use කරනවා 256GB. එතනින් එහාට ගියාම සාමාන්‍යයෙන් දැන් ඔයාලා ඔක දන්න දෙයක් මොන විදිහේ build එකක් කරත් දැන් ගොඩක් වෙලාවට motherboard එක M.2 support කරනවා නම් M.2 එකක් NVMe එකක් අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම fix attach කරනවා. ඉතින් මේකේ SATA desktop hard එක විදිහට system hard එක විදිහට අපි 256GB NVMe එකක් use කරන ගමන් අපේ අනිකුත් files storage කරන hard එක විදිහට SATA 1TB desktop hard එකක් මෙතනදී අපි use කරනවා. Seagate brand එකේ 1TB desktop hard එකක්. ඉතින් storage options දෙකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ RAM ගැන කතා කරොත් එහෙම DDR4 8GB RAM දෙකක් තමයි මෙතනදී අපි use කරන්නේ. ඉතින් DDR4 8GB මෙතනදී අපිට ඕනනම් RAM slot 4ක් තියෙන හින්දා RAM 4ක් use කරන්න පුළුවන්. නැත්නම් 16GB දෙකක් use කරන්න පුළුවන්. ඒක තමන්ගේ කැමැත්ත. ඉතින් මෙතනදී අපි 8GB RAM දෙකක් තමයි use කරන්නේ. ඔයාලට ඕනනම් MD එකෙන් ගන්න පුළුවන් 16GB use RAM පවා තියෙනවා. DDR4 2666 MHz. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත. එක්ක 16GB දෙකක් දාගන්න. නැත්නම් 8 ඒවා දෙකක්. ඒක තමයි කැමැත්ත. ඉතින් මේ 8GB දෙකක් අපි මෙතනදී use කරනවා RAMs විදියට. මේ කේසින් එක මේක GameDias brand එකේ ටිකක් ලොකු කේසින් එකක්. මේක ගැන details මම ඔයාලට වීඩියෝ එකක් දාන්නම්. මේකේ අර ස්පේස් එකේම සාමාන්‍යයෙන් දිග graphic card එකක් ලොකු graphic card එකක් මේකට set කරන්න පුළුවන්. GameDias brand එකේ Athena කේසින් එක වෙන්න ඕනේ මේක. මේකේ front එකට 120mm fans 3ක් වගේම back එකට 120mm fans එකක් include වෙනවා. ඉතින් කූලිනුත් හොඳයි. ඉස්සරහා mesh එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ build එකකට ටිකක් හොඳ කේසින් එකක් ඉඩ තියෙන air flow එකක් තියෙන ඒ වගේම මේ temp එක manage කරන්න පුළුවන් කේසින් එකක් අපි මේ විදිහට යොදා ගන්නවා. ඉතින් මේකේ සමස්ත total එකකින් නැත්නම් සමස්ත එකතුවෙන් ඔයාලට රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඉතින් මේ VGA කාඩ් එකට තමයි ඩිස්කවුන්ට් එක හම්බෙන්නේ. ඉතින් මේ graphic card එකම use කරලා තමයි මේ build එක හදන්න ඕනේ මේ ඩිස්කවුන්ට් එක ගන්න. ඉතින් මේකේ total එකෙන් රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට ලැබෙනවා. ඉතින් අපි මේක assemble කරලා බලමු. Lead us home, yeah, lead us.
PS में इधर है If you ever need guidance, Clan Adachi will help you. Your father protected the people above all else. A true samurai. Couldn't save him. I was a coward. Jin, you are a samurai. He died because of me. Your father fell in battle saving his only son. His reward is a warrior's death. Now you will carry on his legacy. Your father's spirit resides within this blade. He is always with you. Tomorrow, you will come to my fortress as my ward. Today, say goodbye to your father. Father, how do I save him? Move! Come on. You know,
Jin! What happened? I found Lord Shimura. I could have saved him. But the Khan was there. I failed my uncle. At least you're in one piece. I swore to protect this island with my life. But now the Mongols have stolen our home, killed our samurai. You forgot what it's like to fight someone stronger than you. To feel weak. Sometimes when you're staring death in the face, you have to do whatever it takes to survive. Sonor Sermste. They must be searching for you. Bastards scared off the horses. They're samurai mounts, trained to return to their masters. Nice trick. The Mongols must be hunting you. We should split up. I'll draw their attention while you escape. I'm not leaving your side until we've saved my brother. First, I need to find more allies. Trained warriors. Like Sensei Ishikawa and Lady Masako Adachi. They can help. My brother can help too. Once we save him, you'll have the island's best blacksmith in your debt. He'll make whatever tool you need to save your uncle. Something to scale the castle walls? You dream it, Taka can make it. Where are they holding him? He was captured near Kechi. Ride there and ask around. I'll join you soon. Taka won't last long in the Mongol cage. You know, we will save your brother. And your uncle.